අභිමානය දැනන්නේ අපි විදේශගතුණා මිත්‍රෝ. එදින් අපි මිනකට අපේ ඒ නිදහස ලබා ගන්න අපිට අප කැපවුණු අපේ රණවිරුවන්ට උපහාරයක් වශයෙන් අපි මේ ගීතය ගායනා කරනවා. ඔබ සම වෙනුවෙන් විනෝද සිනා මෙන්න මේ විදිහට. Bye.
හොඳයි මගේ හිත මිත්‍රයා Pearl Island සංගීත කණ්ඩායම සමග හැමදාමත් අප සමග වර්තමානයේ මෙම සංගීත යාත්‍රාව දකුණු කොරියාව පුරාවටම ඇදී යද්දී දැන් අප සූදානම් වන්නේ ඔබ ඇතුළු ශ්‍රී ලංකා විදේශ සේවා නීතිකාර්යංශයේ සංස්කෘතික කණ්ඩායම මෙම හැකියාවන් රසක් සමගයි අද මෙම ප්‍රදේශයට පැමිණියේ ඔබට ආරාධනා කරනවා අප සමග එක්වන් ලෙසට Yerobun, Anyan Haseo, Uridan, Sri Lanka, Northern Jan Sumul Heso, Vasamnida, Hanguk Yerobunha Hamke, Managete Heso, Pangapsamnida, Hanguk Saramdel, Chakahago Nomu, Chon Saram Imnida, Kareso, Onel, Uri, Hanguk Norerel, Chumbihesamnida, Urirel, Hanguke, Chodehe Chusin, Juan, Sri Lanka Teheso, Sri Lanka Tesanim Gehedo, Kamsa Dirim Nida, Yerobun Uri, Sri Lanka Seram Delge, Toa Chusuku, Nomu Kamsa Hamnida, Yogi, Keshin Modan, Yerobun Kongan Haseo, Sehe Pokmani Padaseo, Kamsa Hamnida. Mana
හොඳයි හිතවත හිතවතියනි යලිත් අප මතක් කර සිටිනවා සුදු හංසිනි සංයුක්ත තැටිය DVD පටය වටිනා ග්‍රන්ථයක් සමගින් ජනාධිපති සම්මානලාභී DVD පටය මේ ප්‍රධාන වේදිකාව ඉදිරිපස ඇතුල් වෙන දොරටුව ආශ්‍රිතව ඔබට මිලදී ගැනීමට හැකිවවත් අප ඔබට මතක් කර සිටිනවා විශාරද දීපිකා පීදසිනි පීරිස්ගේ මුල්ම දකුණු කොරියානු සංචාරය සමග ඇගේ සුදු හංසිනි DVD සහ CD පටි මෙම ප්‍රධාන වේදිකාව ඉදිරිපස දී ඔබට මිලදී ගැනීමට හැකිවවත් අප ඔබට මතක් කර සිටිනවා